voice? Was it the fire burning in me? All of the noise turned into choirs of ගලපල ලස්සනට ඉන්නවා මේ උඹලා මේ වීඩියෝ එකක් වෙන්නේ ඉතිරා with the pieces of forever that you broke. But since you left me alone, I've been high. Hey there. Subscribe to my channel and also press this bell icon. මේ ඉන්නේ ලොකු හාමුදුරුවෝ චිරත් හිමි නායක හාමුදුරුවෝ මේ අපේ සාන සේවක ලසන්ත සාන සේවක ජොලි බා ලසන්ත තමයි ලසන්ත ඕනේ එළියට ගත්තා නේද අනේ මේක තාට නේද දුමක් කියන්නේ අනේ මේක සයන්න නෑ මේක මං ගන්න ඒ මම අරන් ආවේ දාපන් වරද අරුණයාව එක්ක ගෙලිවි චිරා මේ අපිට දැන් මොන හරි මේක ගැන විස්තර කරන්න ඇත්තටම කියනවනම් ඔයා අපි එක්කන් ආවගේ නෙවෙයි දැන් කියන්න කරගන්න ඕනේ ඈ එක්කන් ආවගේ නෙවෙයි ඔව් මම හිතන්නේ පාර ඕක නෙමෙයි පසුන් පාර වැරදි ඔයා යන පාර වැරදි ඇත්තටම අපි දැන් මේ දියල්ලක් ගාව ඉන්නේ බලා ගන්න ඕන අපි ඔක්කොම පෙන්නලා ඔය බලා ගන්න බැරි වෙන කට්ටියට ගෙවල් වල ඉන්න කට්ටියට පවුලට බය කට්ටියට දුර වැඩි කට්ටියට මහා වැටෙන හැටිත් බලා ගන්න මේක වැඩි කට්ටියට බය කට්ටිය All of the noise turned into choirs of harmony. Left me with the pieces of forever that you broke. But since you left me alone, I've been high. I've been high. වීඩියෝ වල වෙන්නේ නැහැ මම මේ වීඩියෝ උනා කියලා වෙන්නේ ජම්ප් එක දාව මට පාට වටලා ජම්ප් එක දාව මං අල්ලගෙන හරි ඒ බෑ ජම්ප් අප් දාන්න එපා ඕමින්ඩස් කවදාවත් නේද ලසන්තත් නානවද ඔව් බලන්න නානවා වන්දදුද දැන් වැන්දදුද Hey there. Subscribe to my channel and also press this bell icon. මේ අපේ දෙවෙනි දවස ඉන්නේ පොළොන්නරුව අද වෙලාව Was it the voice? Was it the fire burning in me?
All of the noise turned into choirs of harmony. Left me with the pieces of forever that you broke. But since you left me alone, I've been high. I've been high. Lately I've been I wanna know what nobody knows. I wanna go where nobody goes. I lost my way, but I found my fighter's destiny. I don't wanna look back now, 'cause I know that I don't need your love. I won't let you take me down, 'cause lately I've been පයින්න තැන් තියෙනවද දන්නේ නැහැ. Hey there. Subscribe to my channel. And also press this bell icon. මේ බඩු අරන් යන ලක්ෂණ තියෙන ලසන්දර මේ පේනවනේ. රූම් බෝයි. ඔක්කොම අරන් යනවා. ජොලි බට්ටා. ජොලි බොයිස්. අපි මේ යනවා අලියෙක් බලන්න අලි තුන් දෙනෙක් ඉන්නවා කියලා ආරංචියක් ආවා. Was it the voice? Was it the fire burning in me? එන්න. අපි බලන්න ආපු අලි. All of the noise turned into අලි දෙන්නෙක් ඉන්නවා. left me with the pieces of forever that you broke. But since you left me alone, I've been ඔයාලගේ කැන තියාගන්න. එච්චර ඔව් ඔයා පෝස්ට් එකවත් තියන්න. මේ පේනවනේ මේ ලයි අරන් යන බඩු. මේ පේනවනේ බඩු අරන් යන ලයියා. කොහොම මේ විසක්තුවරගේ ලයියා බයිට් එක අපේ. තවදත් බයිට් එක නේද? කවදාවත් බයිට් මේ පාර විශේෂ බයිට් එකක්. අසන්ත රස බයිට්. එළ කොල්ලෙක් අර කොරෙක්. එළ කොල්ලෙක් බයිට් එක. බට්ට සෙනගක් ඉන්නේ අද. අවුවයි කියන්නේ පැලෙන්න අවුවයි. මේ හෙල්මට් එක ගනින් කියලා. බඩු අපලේ වතුන අප යන්න දෙන්නත් මොකද මෙච්චර උඩ කරන් ආවලා නැතර මේක කරගෙන. ඕක කරන්නේ කොහොමද? ගයියා. ඉස්සෙල්ලා. අපි කට්ටිය යන්න යන්නේ බෝට් සවාරියක් බලා ගන්න යන්න. කොහෙද යන්නේ? ෂෝට් ටුවර් එක. ෂෝට් ටුවර් එක යනවා නම් එහෙමයි. ලොන් ටුවර් එක යනවා. ෂෝට් ටුවර් එක. ඔයා කැමති කොහොමද? ෂෝට් ටුවර් එක යන්න Was it the voice? Was it the fire burning in me? All of the noise turned into choirs of harmony. Left me
තාත් මොකද යන්නේ අන්තලෙන් දොරට ගලිය යන්නේ දොරට ගලිය නෑ මං කිව්වා මේ මං කොහේ කියන මේ වාටි ඉස්සලා යන්නේ ඒක මම දොරට දොරට පැය දෙකයි යන්නේ ඒකින් බහරන බයි ඒක තව පැය දෙකක් යන්නේ මේව කියමු අපරණ දියා යනවා මේ බෙදාලි සීනේ බුද්ධිලෝ කියලා කිව්වා Hey there. Subscribe to my channel and also press this bell icon. මේ දෙකම බොරුවට එහෙම කිව්වෝ. මේ මෙහෙන් දෙක මේ නාල දෙකට විතර යම්ම. මේ කොයි හරි කාලා කවුද ගාවර අදින්ම ආයි මකින් කටින් යම් බඩි වල අපිට ඒ ඔය අපර නවත්තන්න දැනුත් නැහැ නේ. ලයිෆ් ගාඩ්ලා ඉන්නවනේ බය වැටෙයිද බය වෙයි. ඊනන්නත් බෑ කමන්නේ. යක් මෙරිච්ච දෙන්. අඩෝ කොහෙද මාදිනා. අද දාපන් අසර. අපි යනවා නාන්න. අපේ ලයියා. ලයියා ඉන්නවා. ලසන්ත තමයි ඉස්සලාම බහලා ඉන්නේ. පේනවනේ. උන් තාම ෆිට් එකේ ඉන්නේ ෆිට් එකේ කොල්ලෝ. මෙතන ගන්න හරි ඕකේ මයන්. මාවුලක්. ලසන්ත බය වෙලා ඉන්නේ ලසන්ත බය වෙලා ඉන්නේ මේ බාන්න. පොඩ්ඩක් ගෑනවා. ඉතින් මම මෙතන නාන්නේ. මෙතන නාන්නේ මම කවුරුද බලන්න. ලසන්ත වැඩිලා ඉස්සලා ගත්තා. මේ වැඩි ඉන්නවා. උතුරුලින් බලන්න. ඉරාවා මේ දැම්ම ගන්න එපා. අපිට යනවා. සල්ලි දිනේ. Hey there. Subscribe to my channel and also press this bell icon. Thank you once again. අකන්ද රමාන කරගම ගෙදර. දැන් යාපනයේ ළඟ කොහමද තල්ගස් තියෙනවනේ. තල්ගස් තියෙනකනේ යාපනයේ ළඟ. ඕලි මේ යන්න ඕනේ. ටිකට් ගන්න ටිකට්. ටිකට් වෙන්න ටිකට්. පේනවනේ. අපි ටිකට් ඇතුව ගියේ. රුපියල් 10යි. ටිකට් සඳහා සමාදර අනුග්‍රහය චිරත් සම්පත් මේ ඉන්නේ. චිරත් දානපති චිරත් මහතා තමයි. ටිකට් සඳහා අනුග්‍රහය. දොඩම් බීම සඳහා අනුග්‍රහය ලසන්ත මේ ඉන්නේ දොඩම් ලසන්ත මූටු කවරේ විතරයි. මේක ඇවිල්ලා බලන්න ඕනේ මචං රැට. මේක සඳුදා ගන්න. ඒ මොකක්ද දන්නේ මේ සීන් එක නේද? ප්‍රශ්නේ වෙන්නේ. නෑනේ. උඹ නාන්න දන්නේ. මේ නාගෙන ඉඳන් මෙන්න මෙහෙම නාන්න ඉතින් මං ආය අඳුන් ගෙන්න යන්න බෑ අන්න අර කිලෝමීටර් ක් විතර යන්න ආය ටිකට් ගන්න 40ක් නාන්න දෙපාරක් යන්න බැරි කියලා